ආයුබෝවන්. අද අපි ඇවිල්ලා තියෙන්නේ අත්‍තරම සුවිශේෂී ස්ථානයකට. මොකද ඔබතුමාලා දන්නවා තේ වගාව කිව්වහම බොහෝ වෙලාවට කුඩා තේ ඉඩම් හිමියන් සහ එහෙම නැත්නම් සම්ප්‍රදායිකව ලොකු වැවිලිකරණයේදී සිටින සමාගම් මගින් නඩත්තු කරන සුදු ජාතිකයන් මගින් ලංකාවට ගෙනාපු භෝගයක්. ඒ කෙසේ වෙතත් මේ වන විට මේ තේ වගාව සුවිශේෂ ස්ථානයකට ඇවිල්ලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. දැන් අපි ඉන්නේ මේ කොළඹ නගරයට කිලෝමීටර් 2-3ක් දුරින් පිහිටි සම්ප්‍රදායික තේ වගාවෙන් එහාට ගිහිල්ලා ගෙදර නඩත්තුවට වගේම තමන්ගේ මානසික සුවය වෙනුවෙන් තේ වගාවක් නඩත්තු කරන මහත්මයෙක්ගේ ඉඩමකට තමයි අපි අද ඇවිල්ලා තියෙන්නේ. මේ වන විට මේ තේ වගාව අවුරුදු 1කමාරකට ආසන්න ප්‍රමාණයක් වගාවක්. ඒ වගේම ඔබට පේනවා මේ ඊටාම සරුසාරව මේ තේ වගාව ගහ වැවිලා තියෙනවා. ඒ වගේම ගත්තහම මේ ඉඩමේ පොල් ගස් තියෙනවා. පොල් ගස් ගත්තත් අධිගණත්ව පොල් වගාවක් කියලා අපිට කියන්න පුළුවන්. ළඟ තමයි සාමාන්‍යයෙන් මේක දැන් පොල් වගාව නඩත්තු කරමින් තියෙන්නේ. විශේෂයෙන් ගත්තහම දැන් ඉදිරියේදී ඔබතුමන්ලාට තියෙන අක්කර කාලයක ඉඩමක්ද භාගික ඉඩමක්ද කියන එක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔබතුමන්ලාට පුළුවන් මේ වගාවට ආසාවක් ආදරය කරනවා නම් ඔබතුමන්ලාගේ ඉඩමෙත් මේ ආකාරයට තේ වගාවක් නඩත්තු කරගෙන තමන්ගේ මානසික සුවය වගේම ගෙදර සම්ප්‍රදායික ක්‍රම පාවිච්චි කරලා තමන්ගේ ගෙදර පරිභෝජනයට අවශ්‍ය කරන තේ ප්‍රමාණය බීමට අවශ්‍ය තේ ගෙදරදීම හදාගන්න පුළුවන් හොඳ ක්‍රමවේදයක් තමයි මේ මගින් ඔබට ලැබෙන්නේ කියන එක කියන්න පුළුවන්.